අයිබෝවන් සුබ උදෑසනක් ඔබ ස්වාධීන රූපවාහිනී තක්ෂිලාව අධ්‍යාපන වැඩසටහන සමග දුවේ පුතේ අපි අදත් සුපුරුදු ආකාරයට සූදානම් වෙනවා උසස් පෙළ විභාග ඉලක්ක කරගෙන ඉදිරිපත් කරන පුනරීක්ෂණ පාඩම් මාලාවේ 5 වෙනි වැඩසටහන ඔබ වෙත ඉදිරිපත් කරන්නට. ඉතින් අද අපි බලාපොරොත්තු වෙන්නේ sannivedana හා මාධ්‍ය අධ්‍යයන විෂය පිළිබඳව සාකච්ඡා කරන්නට. මේ වැඩසටහන සඳහා මාත් සමග අද සහභාගී වෙනවා sannivedana අධ්‍යයන පිළිබඳ ප්‍රවීණ දේශක සරත් කුමාර එදිරිසිංහ මහතා. ඒ වගේම සහභාගී වෙනවා sannivedana අධ්‍යයන පිළිබඳ දේශක නිශාන්ත පීරිස් මහතා. ඔබට වැඩසටහන පටන් ගන්න මුල් අවස්ථාවේදීම මතක් කරන්නට කැමති අපගේ වෙබ් අඩවියෙන් ඔබට මේ වැඩසටහනේ ප්‍රශ්න පත්‍රය ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඔබ කළ යුත්තේ www.itn.lk/takshilawa කියන වෙබ් අඩවිය වෙත ප්‍රවේශ වීමෙන් ඔබට පුළුවන්කම තිබෙනවා මේ ප්‍රශ්න පත්‍රය අද දවසේ අපි ඉදිරිපත් කරන ප්‍රශ්න ඇතුළත් ප්‍රශ්න පත්‍රයේ භාගත කිරීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම ඔබට පසුගිය වැඩසටහන් නැරඹීමට අපගේ YouTube නාලිකාව සමග සම්බන්ධ වීමෙන් හැකියාව තිබෙනවා. මතක් කරන්නම් YouTube නාලිකාව ITN ශ්‍රී ලංකා YouTube නාලිකාවට ඔබ ප්‍රවේශ වුණොත් ඔබට පුළුවන් පසුගිය වැඩසටහන් නැරඹීමේ හැකියාවක් තිබෙනවා. එසේනම් දුවේ පුතේ අද අපි අද දවසේ ඔබ වෙත ඉදිරිපත් කරන්නේ ඇත්තටම බහුවර්ණ ප්‍රශ්න ඇතුළත් වැඩසටහනක් විදිහට තමයි අද අපි ඔබට සූදානම් කරලා තිබෙන්නේ. එතෙන්දිත් කියන්න ඕනේ විශේෂයෙන් ඔබේ 13 ශ්‍රේණියේ පළවෙනි පාඩම, දෙවෙනි පාඩම, තුන්වෙනි පාඩම. එහෙම නැත්නම් 6 7 8 කියලා කිව්වත් කමක් නැහැ. නිර්මාණාත්මක sannivedana, ඒ වගේම මහජන සම්බන්ධතා පිළිබඳ පාඩම, ඒ වගේම සංවර්ධන sannivedana කියන පාඩම් තුන ආශ්‍රයෙන් තමයි අද දවසේ අපි බහුවර්ණ ප්‍රශ්න සාකච්ඡා කිරීම සිදු කරන්නේ. එහෙනම් අපි මුලින්ම යමු වෙනවා නිර්මාණාත්මක sannivedana පාඩමෙන් බහුවර්ණ සාකච්ඡා කරන්නට නිශාන්ත පීරිස් ගුරුතුමා වෙතට අපි මුලින්ම යමු. ඔව් දැන් අර කිව්වා වගේ අපි නිර්දේශයේ 7 වෙනි ඒකකයේ තියෙන්නේ නිර්මාණාත්මක sannivedana කියන පාඩම. බොහොම රසවත් පාඩමක් මේ පාඩම. ඉතින් මොකද අපි නිර්මාණශීලී පුද්ගලයෝ වෙන්නට ඕනේ මේ sannivedana සහ මාධ්‍ය අධ්‍යයන විෂය හදාරන දරුවෝ විදිහට ඔබට ලෝකයේ දිහාත් තමන් ජීවත් වෙන පරිසරයේ දිහාත් නිර්මාණශීලී දකින්නට ඇහැක් හැදෙන අවස්ථාවක් තමයි මේ පාඩම හරහා අපිට උදව් කරන්නේ. ඉතින් අපි රස විඳින දේවල්, අපි අධ්‍යයනය කරන දේවල් සහ අපි හදාරන දේවල් පිළිබඳ නිර්මාණාත්මකව යම් කිසි විදිහකට දකින්නට අපිට අවස්ථාවක් මේ හරහා ලැබෙනවා. බලමු ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්නය. බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ නිර්මාණශීලීත්වය යන්න ඔක්ස්ෆර්ඩ් ශබ්දකෝෂයේ අරුත් ගන්වා ඇත්තේ. ඔබ දන්නවා නිර්මාණශීලීත්වය පිළිබඳව ශබ්දකෝෂවල යම් යම් අර්ථකථන තිබෙනවා. යම් යම් පුද්ගලයෝ අර්ථකථන ලබා දීලා තියෙනවා. අපේ ප්‍රශ්නේ අහන්නේ ඔක්ස්ෆර්ඩ් ශබ්දකෝෂයේ අරුත් ගන්නලා තියෙන්නේ කොයි ආකාරයකටද කියලා. බලමු උත්තර පහ. පළවෙනි උත්තරේ මනසේ ඇඳෙන නව අදහසයි. මනසේ ඇඳෙන නව අදහසයි. දෙවෙනි උත්තරේ දෙනවා යම් නිවැවුමක් සඳහා පරිකල්පනය හෝ අපූර්ව අදහසක් හෝ භාවිතයයි කියන එක. තුන්වෙනි පිළිතුර තියෙනවා මිනිසා විසින් අපූර්වත්වයෙන් කරන කෘතියයි කියන එක. හතරවෙනි උත්තරේ සෝභා රසය කුළු ගැන්වීමයි. පස්වෙනි එක යමක් නිමැවීමට නව අර්ථ ජනනය කිරීමයි කියන එක. එතකොට මේ උත්තර පහෙන් නිර්මාණශීලීත්වය පිළිබඳව ඔක්ස්ෆර්ඩ් ශබ්දකෝෂය දක්වලා තියෙන්නේ. මේකේ දෙවෙනි උත්තරය තමයි අපිට ගන්න වෙන්නේ. යම් නිමැවුමක් සඳහා පරිකල්පනය හෝ අපූර්ව අදහසක් හෝ භාවිතයයි කියන එක. මොකද මේ නිර්මාණශීලීත්වයේ මේ පරිකල්පනය කියන එක හරි වැදගත්. අපි යම් දෙයක් පිළිබඳව ගැඹුරින් දකින්නට ඕනේ. ඒ ඇතුලේ දකින්න දෙයක් තියෙනවා. අපි වචනයක් කියවම වචන ඇතුලේ කිසියම් ආකාරයකට අපිට අරුතක් ගන්නවා. ඒ ගැඹුරු අදහස ඒ වගේම නිර්මාණාත්මකව චමත්කාරව දකින්න මේ නිර්මාණශීලීත්වය අපිට හුරු කරනවා. ඒ නිසා ඔක්ස්ෆර්ඩ් ශබ්දකෝෂයකයි කියන්නේ යම් නිමැවුමක් සඳහා පරිකල්පනය හෝ අපූර්ව අදහසක් හෝ භාවිතයයි කියන අදහස් තමයි මේකේ උත්තරේ වෙන්නේ අංක 2. දෙවෙනි ප්‍රශ්නේ නිර්මාණාත්මක සංදේශයක් ඉදිරිපත් කිරීමේදී සැලකියයුතු සාධකයක් නොවන්නේ නිර්මාණ සංදේශයක් ඉදිරිපත් කිරීමේදී සංදේශයක් ඉදිරිපත් කිරීමේදී අපි සලකන්නේ නැති සාධකේ කුමක්ද මේ කියන අවස්ථා පහෙන්. පළවෙනි එක ග්‍රාහක අත්දැකීම් වලට සමීප වීම. දෙවෙනි එක විශ්වසනීයත්වයේ තහවුරු කිරීම. තුන්වෙනි පිළිතුර
ග්‍රාහක සාක්ෂරතා මට්ටම් නොසලකා හැරීම. 4 රසඥතාවයට හානි නොවීම. 5 ඍණගාමී ග්‍රාහක මානසිකත්ව ඇති නොකිරීම. එතකොට මේ පිළිතුරු පහෙන් නිර්මාණාත්මක සංදේශයක් අපි ඉදිරිපත් කරනකොට අපි කුමන සාධකයේද සැලකීමට ලක් නොකරන්න. දැන් ග්‍රාහක අත්දැකීම් හරි වැදගත්නේ ග්‍රාහක අත්දැකීම් කියනවා. මොකද ග්‍රාහකයට අපි නිර්මාණාත්මක යම්කිසි දෙයක් සංදේශයක් හෝ කිසියම් පණිවිඩයක් හෝ ඉදිරිපත් කරනකොට ඒ ග්‍රාහකයාට අත්දැකීම පිළිබඳව යම්කිසි අවබෝධයක් තියෙනවා නම් හරි වැදගත් ඒක. මේ නිර්මාණශීලීත්වය දකින්න ඔහුට අවස්ථාවක් තියෙනවා. හොඳ ඉඩක් ලැබෙනවා. දෙවෙනි කාරණය විශ්වසනීයත්වය තහවුරු කිරීම. ඒක ඉතා වැදගත්. විශ්වසනීයත්වය තහවුරු කරන්නට ඕනේ. අනිවාර්යයෙන්ම ඒක මේ පණිවිඩය ඇතුලේ ගැබ් වෙලා තියෙන ඉදිරිපත් කරන දේ තුල විශ්වසනීයත්වය කියන එක වැදගත්. ඒ නිසා නිර්මාණශීලී පණිවිඩයක් වුණත් ඒකේ විශ්වසනීයත්වය තහවුරු කිරීම අනිවාර්යයෙන්ම ඒ තහවුරු කිරීම ඉතා වැදගත්. ඒක අපිට ගන්න පුළුවන්. මෙතන අහන්නේ සාධකයක් නොවන්නේ කියන එකනේ. බලමු හතරවෙනි උත්තරේ. රසඥතාවයට හානි කර නොවීම. ඔව්. රසඥතාවයට හානි කර වෙන්න බෑ. රසඥතාවය තියෙන්නට ඕනේ. මේ රසයේ විඳින අවස්ථාව තියෙන්නට ඕනේ. ඒ සංදේශය ඇතුලේ අපි රසයක් හොයනවා. රසයක් විඳිනවා. රසයක් දනවනවා. ඒ නිසා රසඥතාවයට හානි නොවීම කියන පිළිතුර ඒක අපිට ගන්න පුළුවන්. හරි කාරණයක් හැටියට, නිවැරදි කාරණයක් හැටියට ඍණගාමී ග්‍රාහක මානසිකත්වය ඇති නොකිරීම. මොකද ඍණගාමී කියලා කියන්නේ? පහත් ගණේ, අවර ගණේ, නැත්තම් කිසිම අපි කියන ප්‍රබෝධයක් නැති, උදාසීනත්වයෙන්. අපි ඒකේ අනිත් පැත්ත ධනාත්මක. ඒතකොට අපි පණිවිඩයක් කරහා දෙන්නේ අපි කලාකෘතියක් කරහා නිර්මාණ කරන දෙයක් කරහා අපි හොඳ දෙයක් දෙන්නට ඕනේ. හොඳ පණිවිඩයක් දෙන්නට ඕනේ. ඒ නිසා ඍණගාමී අදහස් දක්වලා බෑ. ඒ නිසා ඒක ගන්නත් බෑ. මෙතන ගුණ ගැලපෙන පිළිතුරක් වෙන්නේ මේ ග්‍රාහක සාක්ෂරතා මට්ටම් නොසලකා හැරීම කියන අංක 3 පිළිතුර තමයි අපිට උත්තරේ වශයෙන් ගන්න වෙන්නේ. දෙවෙනි ප්‍රශ්න ග්‍රාහක සාක්ෂරතා මට්ටම් නොසලකා හැරීම. බලමු අපි ඒකේ තුන්වෙනි ප්‍රශ්නේ. මානව නිර්මාණාත්මක සංනිධනයෙන් සම්බන්ධ නොගැලපෙන යුගලයේ වන්නේ. මානව නිර්මාණාත්මක සංනිධනය පිළිබඳව මෙතන තියෙන නොගැලපෙන පිළිතුර වන්නේ කුමක්ද කියන්නේ. මේ උත්තර දෙකක් තියෙනවා ඔබට. සාහිත්‍ය විලියම් ෂේක්ස්පියර්, සංගීතය බීතෝවන්, එතකොට චිත්‍ර ලියනාඩෝ ඩා වින්චි, සිනමාව සත්‍යජිත් රායි, වේදිකා නාට්‍ය චාලි චැප්ලින්. දැන් ඔබ මාධ්‍ය විෂය හදාරන දරුවන් වශයෙන් මේ කලාකෘති පිළිබඳ නිර්මාණ පිළිබඳව කිසියම් ආකාරයක අවබෝධයක් තියෙන්නට ඕනේ. මොකද මේ අපි පරිහරණය කරන නිර්මාණ තමයි අපව නිර්මාණකරණයට ඉදිරියට ගෙනියන්නේ. අපි දකින නිර්මාණ තමයි අපිට අපි හරහා නිර්මාණය වෙන්නට අවශ්‍ය පෝෂණය ලබා දෙන්නේ. ඒ නිසා ඒ නිර්මාණ ගැන යම් අවබෝධයක් තියෙන්නට ඕනේ. දැන් සාහිත්‍ය කෘති වශයෙන් විලියම් ෂේක්ස්පියර් ලෝක ප්‍රකට සාහිත්‍යඥයෙක්. එතුමා විසින් රචනා කරපු කෘති අද ලෝකයෙන් පරිශීලනය කරනවා. විවිධ භාෂාවලින් ඒවා රචනා වෙලා තියෙනවා. මේ පරිවර්තන වෙලා තියෙනවා. සංගීතය බීතෝවන්ගේ සංගීතය. ඒක ලෝකයේ විශ්ව භාෂාවක්. ඒ සංගීතය හරිම අපූර්වයි. ඒ බීතෝවන් සංගීත ශාස්ත්‍රයේ ඉතා ඉහළ නමක් දිනාගත් ලෝකයේ අග්‍රගණ්‍ය සංගීත ශිල්පියෙක්. ලියනාඩෝ ඩා වින්චි කියන ලෝකෙ බිහි වෙච්ච ඉතාමත් දක්ෂ චිත්‍ර ශිල්පියෙක්. ඒ වගේ විද්‍යාඥයෙක් ඔහු. ඔබ මොනාලිසා චිත්‍රය ලෝකයේ ඉතාමත් සුන්දරතම චිත්‍රය වශයෙන් විචාරකයෝ හඳුන්වන මොනාලිසා චිත්‍රය ඩා වින්චි තමයි නිර්මාණය කළේ. චිත්‍ර ශිල්පියට සම්බන්ධයි. නිවැරදි පිළිතුර. සිනමාව සම්බන්ධය සත්‍යජිත් රායි. ඔබ අහලා තියෙනවා අසල ඉන්දියාවේ බෙන්ගාල් සිනමාවේ පතාක යෝධයා සත්‍යජිත් රායි. එතුමා විසින් නිර්මාණය කරපු විශිෂ්ට නිර්මාණ ලෝකයේ සම්භාවනාවට පාත්‍ර වුණා සිනමා කෘති. එතකොට සිනමාවට සත්‍යජිත් රායි හරියනවා. චාලි චැප්ලින් ලෝකයේ විකට රජා. නමුත් චාලි චැප්ලින් රංගනය දෙන්නේ කුමන නිර්මාණ අවස්ථාවකද? වේදිකා නාට්‍ය නෙවෙයි. සිනමාව. සිනමාව. ඒ නිසා මෙතන නොගැලපෙන පිටුරු වන්නේ අංක 5 වේදිකා නාට්‍ය චාලි චැප්ලින් කියන එක. යමු ප්‍රශ්න අංක 4ට. නිර්මාණශීලී කාර්ය කිරීම සඳහා වන මූලිකාංගයක් නොවන්නේ. නිර්මාණශීලී කාර්ය කිරීම සඳහා වන මූලිකාංගයක් නොවන්නේ. බලමු උත්තර 5. එක සංවේදනය. දෙවෙනි එක පරිකල්පනය. 3 පරිවර්තනය. 4 සංජානනය. 5 සතතාභ්‍යාසය. 3 නිර්මාණශීලී කාර්යයක් කරන්න අවශ්‍ය වන මූලිකාංගයක් නොවන පිළිතුරයි මෙතන අහන්නේ. සංවේදනය වැදගත්. අපිට වින්දනය කියන එක මේ යමක් දැනගන්නවා කියන එක අපිට දැනවනවා කියන එක හරි වැදගත්. ඒක සුඛ වෙන්න පුළුවන් දුක්ඛ වෙන්න පුළුවන්.
මේ සංවේදනයේදී අපිට ඔන්න ඔය අවස්ථා ඇති වෙනවා. ඒ වගේම පරිකල්පනය කියන එක. මේ පරිකල්පනය බොහොම ඉහළ දෙයක්. නිර්මාණයක හරි වැදගත්ම දේ පරිකල්පනය. ඒ තුල ගැබ් වෙලා තියෙන කුමක්ද? ඒක දකින්න කෙනා එක එක්කෙනාට දකින්න පුළුවන් එක ආකාරයෙන්. ඒ පරිකල්පනය බොහෝ විට හරිම නිර්මාණශීලී. නිර්මාණ කෘතියක් ඇතුලේ තියෙන්නේ විශේෂයෙන්ම ඒ දේ තමයි. ඉතින් ඒක වැදගත්. සංජානනය. අපි යමක් දකින්න එක, යමක් තීරුම් ගන්න එක, වටහා ගන්න එකට මේක වැදගත්. නිර්මාණශීලී කාර්යද අපිට වැදගත්. අපි කුමක්ද ඉදිරිපත් කරන්නේ? අපි කුමක්ද පාඨකයාට දෙන්නේ? අපි කුමක්ද අපි රසිකයාට දෙන්නේ කියන කාරණේ. සතතාභ්‍යාසය හරිම වැදගත්. අපි නිර්මාණ අසුළු කරන්න ඕනේ. ඒවා ගැන අපි හුරු වෙන්නට ඕනේ, අපි පුහුණු වෙන්නට ඕනේ. දැන් සංගීත ශිල්පියෙක් නම් සංගීතය පදාරන්නට ඕනේ. ඔහු සංගීතය පුහුණු කරන්නට ඕනේ. පුහුණු වෙන්නට ඕනේ. ඒ නිසා ඒක වැදගත්. හැබැයි පරිවර්තනය කියන එක මෙතන පිළිතුරක් නෙමෙයි. නිර්මාණශීලී කාර්ය සඳහා වන මූලිකාංගයක් නොවන හැටියට තමයි ගණන් ගන්න. ඒ නිසා ඒක උත්තරේ වෙන්නේ අංක 3 පරිවර්තනය කියන එකයි. ප්‍රශ්න අංක 5ට යමු. නිර්මාණාත්මක රචකයෙකුට සිය ස්වීයත්වය වඩාත් හොඳින් පළ කළ හැකි වන්නේ මේ කුමන අවස්ථාවද? ස්වීයත්වය. නිර්මාණශීලී ස්වීයත්වය. එතකොට නිර්මාණ කරනකොට Tamanට ආවේනික රටාවක් තිබෙනවා. අපි දන්නවා මේක බීතෝවන්ගේ සංගීතය. ඒ රඟපාන්නේ ලංකාවේ නම් ප්‍රෙඩි සිල්වා. එහෙම නැත්නම් ලෝකෙ නම් චාලි චැප්ලින්. නැත්නම් වෙනත් නළුවෙක් අපි කියමුකෝ. ඒතර ඔහුට ආවේනික රංගන ශෛලියක් තියෙනවා. ඒ නිර්මාණශීලී ස්වීයත්වයේ අදාළ වෙන්නේ එහෙමයි. මාටින් වික්‍රමසිංහ ශූරින්ගේ කතා ගත්තාම ඔහුට ආවේනික ශෛලියක් තිබෙනවා. ප්‍රේමසිරි කේමදාසයන්ගේ සංගීතය ගත්තාම ඔහුට ආවේනික සංගීත ශෛලියක් තියෙනවා. ඒක තව කෙනෙකුට සමහර වෙලාවට අනුකර කරන්නත් බෑ. ඒතරම්ම නිර්මාණශීලී ස්වීයත්වයක් තිබෙනවා. ඒ නිසා මේ කීන නිර්මාණ වලින් වඩාත් හොඳින් තමන්ගේ අනන්‍යතාව නිර්මාණකරුවාගේ අනන්‍යතාවය ඔහු කවුද කියා හඳුනන්න පුළුවන් අවස්ථාව මේ අවස්ථා පහෙන් මේ වැරදි නෙමෙයි නමුත් වඩාත්ම නිවැරදිකයි අහන්නේ. සිනමා තිරනාටක රචනයකදී සිනමාවේ තිර රචනයක් තියෙනවා, තිර නාටකයක් තියෙනවා, තිර රචනයක් තියෙනවා. ඒකද රූපවාහිනී ටෙලිනාටක රචනයකදී ඒකත් යම් කිසියක නිර්මාණයක් හොඳ නිර්මාණ නමුත් ස්වීයත්වයේ පෙන්වන්න පුළුවන් තව ඊට වඩා හොඳ එකක් තියෙනවද? වේදිකා නාට්‍ය පෙළ රචනයකදී දැන් වේදිකා නාට්‍යයක පෙළක් තිබෙනවා. අපි දන්නවා නාට්‍ය දෙබස් යන්නේ මේ පෙළ අනුව තමයි. ඒකට ඒකත් තවත් නිර්මාණයක් රචනයක්. හතරවෙනි එක නව රියැලිටි මාධ්‍ය පිටපත් රචනයකදී රියැලිටි වැඩසටහන් වලත් යම් කිසි ආකාරයක පිටපතක් තිබෙනවා. සම්පූර්ණ පිටපතක් අනුගමනය කරන්න නැති වුණත් යම් ආකාරයකට සමහරලාට නිර්මාණශීලීව පිටපත් අනුගමනය කරන අවස්ථා තිබෙනවා. නවකතා රචනය ගත්තාම මෙතන නිර්මාණ කරුවාගේ ස්වීයත්වය හොඳින් පෙන්වනවා. ඔහුට ඔහුගේ හැකියාව සහ ඔහුගේ භාවිතය නිර්මාණ කරුවාගේ භාවිතය කුමක්ද කියන එක කියවන්න පුළුවන්. ඔහුව කියවන්න පුළුවන්. ඇත්තට ඔහුට නවකතාවෙන් තමයි. මොකද නවකතාව සම්පූර්ණයෙන්ම ඔහු විසින්ම තමන්ගේ මනසට එකතු කරගෙන ඒ මනස හරහා එකතු වෙන බාහිර කාරණාත් එක්ක සමාජය ඉදිරිපත් කරන්නේ. ඒ නිසා ඔහුට නිර්මාණශීලී ස්වීයත්වය ඉතාම හොඳින් පෙන්වන්න පුළුවන් නවකතා රචනයේදී. පිළිතුර අංක 5. අපි යමු ප්‍රශ්න අංක 6ට. දක්ෂ නිර්මාණකරුවෙකුගේ වැදගත්ම ගුණාංගය නම් මේ කියන කුම අවස්ථාවද? ගී රස විඳීමද? ඉංග්‍රීසි සාහිත්‍ය කියවීමද? එහෙම නැත්නම් නවකතා අධ්‍යයනය කිරීමද? විවිධ නිර්මාණ කලාකෘති ආදී රස විඳීමද? එහෙම නැත්නම් දේශීය කෘති වැඩි වශයෙන් කියවීමද? ඒතකොට දක්ෂ නිර්මාණකරුවෙකුගේ වැදගත්ම ගුණාංගය මේ කියන අවස්ථාව වැරදි නැහැ. හැබැයි ඉතාමත්ම හොඳ වෙන්න ඕනේ මොකක්ද? ගී රස විඳීමත්, ඉංග්‍රීසි සාහිත්‍ය කියවීමත්, නවකතා අධ්‍යයනය කිරීමත් වැදගත්. ඒ වගේම දේශීය කලාකෘති වැඩි වශයෙන් ඒවා කියවීමත්, කෘති කියවීමත් වැදගත්. හොඳයි. හැබැයි විවිධ නිර්මාණ හා කලාකෘති රස විඳීම කියන එක මේ අතරින් අති විශිෂ්ට අවස්ථාවක්. මොකද අපිට නිර්මාණයේ භාෂාවද ඔහුගේ ඉදිරිපත් කිරීම කුමක්ද අදාළ වෙන්නේ නිර්මාණය තමයි වැදගත්. ඒ නිසා ලෝකයේ නිර්මාණ රස විඳීම වැදගත්. පිළිතුර අංක 4ට තමයි නිවැරදි පිළිතුර. යමු 7 වෙනි ප්‍රශ්නෙට. ජනසෘති විද්‍යාඥ මතය අනුව ජන කවිය තුලින් සමාජ ආර්ථික හා සංස්කෘතික ලක්ෂණ අධ්‍යයනය කළ හැක. ඒ වඩාත් ඉස්මතු වන ශාස්ත්‍රය කියලා තමයි අහන්නේ. ජනසෘති විද්‍යාඥ මතය අනුව ජන කවියෙන් සමාජ ආර්ථික සංස්කෘතික ලක්ෂණ අධ්‍යයනය කරනවා. එහෙමනම් එක වඩාත්ම ඉස්මතු වන අධ්‍යයන ශාස්ත්‍රය මේ අතරින් මොකක්ද? ඉතිහාසයේද, මනෝවිද්‍යාවද, දේශපාලන විද්‍යාවද, ජීව විද්‍යාවද, මානව විද්‍යාවද? දරුවනේ ගැළපෙන විෂය ශාස්ත්‍රය මානව විද්‍යාව. පිළිතුර අංක 5. 8 වෙනි ප්‍රශ්නය. ළමා චිත්‍රපටයක මූලික ලක්ෂණ විය යුත්තේ ප්‍රධාන වැදගත්ම ලක්ෂණ වෙනවනේ මොකක්ද මේ කියන කරුණු පහෙන්. සරල කතා වස්තුවක් යොදා ගැනීම. ඒක හොඳයි.
දක්ෂ දරුවන් වැඩියෙන් එකතු කර ගැනීම. ඇත්ත දක්ෂ දරුවෝ රංගනයට යෙදෙනවා නම් ඒ රංගන නිර්මාණකාරණය හුඟක් සාර්ථක වෙන්න පුළුවන්. ඒක හරියි. ළමා ලෝකේ නිරූපණය කිරීම බොහොම වැදගත් පිළිතුරක්. 4. ජනප්‍රිය නාමයක් යොදා ගැනීම. ජනප්‍රිය නාමයක් යොදා ගැනීමත් චිත්‍රපටයක් ජනප්‍රිය වෙන්න ඉවහල් වෙන්න පුළුවන්. ප්‍රධාන චරිතවලට ප්‍රවීණ නළුලියන් යොදා ගැනීම. ප්‍රධාන චරිතවලට රටේ ඉන්න ප්‍රවීණ නළුලියන් යොදා ගැනීම වාසියක් වෙන්න පුළුවන්. හැබැයි ළමා චිත්‍රපටයක ප්‍රධාන අරමුණ වෙන්න ඕනේ වැදගත්ම දේ ළමා ලෝකය නිරූපණය විය යුතුයි. ඒකයි පිළිතුරු වශයෙන් වෙන්නේ. පිළිතුර අංක 3යි 8 වෙනි ප්‍රශ්නේ. අපි යමු ප්‍රශ්න අංක 9ට. භාෂාවේ නිර්මාණශීලීත්වය වඩාත් ප්‍රබල ලෙස දැකිය හැක්කේ මේ කුමන අවස්ථාවේද කියලා යහන්නේ. භාෂාවේ නිර්මාණශීලීත්වය. නවකතාවේ, ටෙලිනාට්‍ය, චිත්‍රපටය, වේදිකා නාට්‍ය, රූපවාහිනී දැන්වීම. මේ අවස්ථා පහෙන් භාෂාවේ නිර්මාණශීලීත්වය වඩාත් ප්‍රබල වශයෙන් පෙන්වන්න පුළුවන් අවස්ථාව තමයි නවකතාව. නවකතාවේදී ඒ සඳහා ගොඩක් ඉඩ තියෙනවා. ලොකු ඉඩ පරිශ්‍රයක් තියෙනවා. දැන් ටෙලි නාට්‍යයක, චිත්‍රපටයක, වේදිකා නාට්‍යයක, රූපවාහිනී දැන්වීමක කරන්න බැරි තරම් භාෂාත්මක විවරණයක් ඉදිරිපත් කිරීමක් අපිට කරන්න පුළුවන් නවකතාවේ පිළිතුර අංක 1. අපි යමු 10 වෙනි ප්‍රශ්නයට. පුළුල් අර්ථ සංක්ෂිප්තයෙන් දක්වන නිර්මාණශීලී චින්තනයෙන් යුත් ලෝ විවිධ භාෂාවලින් පවා පරිවර්තනය වී ඉදිරිපත් වන නිර්මාණාත්මක අංගය වන්නේ මේ කුමක්ද කියලා යහන්නේ. පුළුල් අර්ථ සංක්ෂිප්තයෙන් දක්වන නිර්මාණශීලී චින්තනයෙන් යුත් ලෝ විවිධ භාෂාවලින් පවා පරිවර්තනය වී ඉදිරිපත් වන නිර්මාණාත්මක අංගය වනුයේ ජන කවිද, ජන කතාද, ප්‍රස්තාව පිරුළුද, උපදේශ කාව්‍යද, උපමා කතාද. එතකොට මේ පහම අපිට හුරු පුරුදුයි. හැබැයි මේ ප්‍රශ්නේ අහන්නේ යම් කිසි දෙයක් අඟවමින්. පුළුල් අර්ථ සංක්ෂිප්තයෙන් දක්වන නිර්මාණශීලී චින්තනයෙන් යුත් ලෝ විවිධ භාෂාවලින් පවා පරිවර්තනය වූ වී ඉදිරිපත් වන නිර්මාණාත්මක අංගය. මේ අතරින් ජන කවි වැදගත්, ජන කතාත් වැදගත්, උපදේශ කාව්‍යත් වැදගත්, උපමා කතාත් වැදගත්. හැබැයි ප්‍රස්තාව පිරුළු කියන අවස්ථාව ඊට වඩා ගොඩක් වැදගත්. මොකද මේ ප්‍රස්තාව පිරුළු ඇතුලේ විශාල අර්ථ ජනනය කරන හුඟක් දේවල් අපිට කියා පාන. ඒ නිසා ප්‍රස්තාව පිරුළු තමයි පිළිතුර වෙන්නේ. ප්‍රශ්න අංක 10 නිවැරදි උත්තරේ වෙන්නේ අංක 3. ඒක තමයි ප්‍රස්තාව පිරුළු. හොඳයි දුවේ පුතේ, අපි ඊළඟට යොමු වෙනවා මහජන සම්බන්ධතා පාඩමට අදාළව බහුවර්ණ සාකච්ඡා කරන්නට. විශේෂයෙන්ම මේ මහජන සම්බන්ධතා විෂය ගැන කියනකොට මහජන සම්බන්ධතා විෂයත් එක්ක දැන්වීම් කරණය, ප්‍රචාරණය, ඒ වගේම සිද්ධි කළමනාකරණය නැත්නම් ඉවෙන්ට් මැනේජ්මන්ට්, ඒ වගේම අලෙවිකරණය වගේ විෂයන් ගොඩක් එකට සම්බන්ධ වෙනවා. ඉතින් මේ කලා විෂය ධාරාවේ අපි මේ පාඩම කතා කරාට වාණිජ්‍ය විෂය ධාරාවේදී තමයි අලෙවිකරණය වැඩිපුරම සාකච්ඡා වෙන්නේ. ඉතින් අලෙවිකරණය විෂය ඇතුළේ තියෙන සමහර සංකල්පත් අපි මේ පාඩම් එකේදී සාකච්ඡා කරනවා. මොකද මේ විෂයන් දෙකේ ආසන්න සම්බන්ධතාවයක් තියෙන නිසා. ඒ වගේම අනාගතයට ඉදිරි රැකියා අවස්ථාවලට අනාගත ලෝකයට ලොකු වැදගත්කමක් තියෙන විෂය ඒකකයක් විදිහට මහජන සම්බන්ධතා හඳුන්වා දෙන්න හැකියාව තිබෙනවා. අපි ප්‍රශ්න වෙත යමු. 11 වෙනි ප්‍රශ්නය ඔබට ඉදිරිපත් කරලා තිබෙනවා. මහජනයා යනු නිශ්චිත කණ්ඩායමක් නොවන බව ප්‍රකාශ කරේ. දැන් මේකෙන් කියන්නේ මේ මහජන සම්බන්ධතාවේදී මහජනයා කියලා අදහස් කරන පිරිස එක එක පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වෙනවා. ඒ කියන්නේ ඒක නිශ්චිත නෑ. මගේ මහජන සම්බන්ධතාවයට අදාළ පිරිස නෙවෙයි තවත් පුද්ගලයෙක්ගේ තවත් ආයතනයක මහජන සම්බන්ධතා කණ්ඩායම වෙන්නේ. එතකොට මහජනයා කියලා කියන්නේ මහජන සම්බන්ධතාවයේ පවත්වන පිරිස. එහෙනම් මේ අදහස කවුද කිව්වේ? ඒ කියන්නේ මේ මහජනයා මේ මහජන කණ්ඩායම වෙනස් වෙනවා. තැනින් තැනට පුද්ගලයාගෙන් පුද්ගලයාට ආයතනයෙන් ආයතනයට මහජන කණ්ඩායම වෙනස් වෙනවා. ඒ අදහස ප්‍රකාශ කරේ මහජන සම්බන්ධතා විෂයේ පීතෘවරයා විදිහටත් හඳුන්වන එඩ්වඩ් බර්න්ස්. එතකොට ඔහු තමයි මහජන සම්බන්ධතා විෂයේ පියා. ඔහු තමයි මේ අදහස ප්‍රකාශ කරේ. එතකොට අපි ඊළඟ ප්‍රශ්නය වෙත යමු. 12 වෙනි ප්‍රශ්නය. ඔබ මේ දකින්නේ එඩ්වඩ් බර්න්ස් මහජන සම්බන්ධතා විෂයේ පීතෘවරයා විදිහට හඳුන්වනවා. ඇමරිකාවේ විශ්වවිද්‍යාලවලට මහජන සම්බන්ධතා විෂය හඳුන්වා දුන්නේ මොහුයි.
මුල්වරට මහජන සම්බන්ධතා විෂය පිළිබඳ ග්‍රන්ථ රචනා කරෙත් මොහුයි. අපි යනවා 12 වෙනි ප්‍රශ්නයට. Public Relations Principles and Practice කියන මේ කෘතිය. මේක මහජන සම්බන්ධතා විෂය පිළිබඳ ඉතා වැදගත් කෘතියක්. මේ කෘතිය රචනා කළේ කවුද කියලා තමයි මේ අහන්නේ. මේ කෘතිය රචනා කරේ පිල්බ් ජේ කිචන් කියන චින්තකයා තමයි මේක රචනා කළේ. ඔහුගේ මේ පොතේ අනුරුවක් ඔබට මම ඉදිරිපත් කරලා තිබෙනවා. මේ තියෙන්නේ Public Relations Principles and Practice මහජන සම්බන්ධතාවයේ මූලධර්ම සහ ප්‍රායෝගික භාවිතය පිළිබඳව රචනා කරපු කෘතිය. අපි යනවා 13 වෙනි ප්‍රශ්නයට. මහජන සම්බන්ධතා සංකල්පය ව්‍යාප්ත වීමට හේතුවක් ලෙස සැලකිය නොහැක්කේ. දැන් මේ මහජන සම්බන්ධතා සංකල්පය ව්‍යාප්ත වීම සිද්ධ වෙන්නේ ඇත්තටම මේකේ ආරම්භය සිද්ධ වෙන්නේ එක්තරා විදියකට මේ කාර්මික විප්ලවයත් එක්ක. මොකද කාර්මික විප්ලවයත් එක්ක අර කම්කරු ජනතාවත් එක්ක සුහදතාවය පවත්වන්න අවශ්‍ය වුණා. එතනින් තමයි ආරම්භ වෙන්නේ. හැබැයි අපි එහෙම කියලා කිව්වට මානව ඉතිහාසයේ පුරාම ගත්තට පස්සේ අතීත රජ දවසේ පවා තිබිලා තියෙනවා මහජන සම්බන්ධතාවය. ඒක අපිට රජ දවසේ රජවරුන්ගේ පාලන තන්ත්‍රයන් අධ්‍යයනය කරාමත් හඳුනා ගන්න පුළුවන්. නමුත් අපි මෑත ඉතිහාසයේ මේ මහජන සම්බන්ධතාවය කියලා විෂය පද්ධතියක් ගොඩනැගීමට අදාළ මූලික වපසරිය හැදෙන්නේ එක්තරා දුරකට කාර්මික විප්ලවයේ ඇතිවෙච්ච ඒ පරිසරයත් එක්ක කියලා සඳහන් වෙනවා. ඒ වගේම තමයි මේ යටත් විජිතවාදී පාලන ක්‍රම වෙනස් වීමත් ඒකට බලපාලා තියෙනවා. මහජන සම්බන්ධතාවය වර්ධනය කරන්න ඒක බලපාලා තියෙනවා. ඒ වගේම තමයි දැන් මහජන සම්බන්ධතාවයේදී මේ ඇත්තටම මහජන සම්බන්ධතාවය කියලා කියන්නේ මේ හොඳ හිත හදා ගැනීම. අපි පුද්ගලයෙක් විදිහට අනිත් පැත්තත් එක්ක හොඳින් ගනුදෙනු කිරීම, හොඳ හිත හදා ගැනීම තමයි මහජන සම්බන්ධතාවය කියලා කියන්නේ. ඉතින් හොඳ හිත හදා ගැනීම කියන මේ සංයෝගය නැත්තම් ඒ සමාජ අවශ්‍යතාවයත් එක්ක තමයි මහජන සම්බන්ධතාවය ගොඩනැගිලා තියෙන්නේ. අපි මේවා හඳුන්වනවා මහජන සම්බන්ධතා විෂය පද්ධතිය සංකල්පය ගොඩනැගීමට බලපාපු හේතු වශයෙන්. එතකොට අපිට මේ හේතු තුනම ගන්න පුළුවන්. ඒ වගේම සෑම ශාස්ත්‍රයකම නියාමක විෂය ධාරාව බවට පත්වීම. නියාමක විෂය ධාරාව කියන්නේ නියාමක කියලා කියන්නේ මේ ඉදිරියෙන් ගමන් කරන මඟ පෙන්වන කියන අදහස. ඒතකොට මේ මහජන සම්බන්ධතා විෂය හැම ශාස්ත්‍රයකම තියෙනවා. දේශපාලන ශාස්ත්‍රය, සෞඛ්‍ය ශාස්ත්‍රය ගත්තත්, අධ්‍යාපන ශාස්ත්‍රය ගත්තත්, ව්‍යාපාරික ශාස්ත්‍රය ගත්තත්, කලාව ගත්තත්, කෘෂිකර්මය ගත්තත්, අපේ එදිනදා ජීවිත අපේ නිවාස ඒකකය ගත්තත්, අසල්වැසින් එක්ක අපි මහජන සම්බන්ධතාවය පවත්වන්න ඕන. ඉතින් ඒ නිසා මහජන සම්බන්ධතාවය කියන්නේ මේ හැම ශාස්ත්‍රයකදීම මුල් වෙන දෙයක්. ඒ නිසා අපි කියනවා අන්න ඒක මුල් වෙන නිසා නියාමක ධාරාවක් කියලා. ඒකත් අපිට ගන්න පුළුවන්. දැන් අන්තර්ජාලය හඳුන්වා දීම කියන කතාව ගත්තොත් අන්තර්ජාලය හඳුන්වා දෙන්නේ 1991 නේ. ටිම් බර්න්ස්ලි කියන පුද්ගලයා තමයි විද්‍යාඥයා තමයි මේ අන්තර්ජාලය හඳුන්වා දෙන්නේ 1991. දැන් අන්තර්ජාලය හඳුන්වා දීමත් එක්ක මහජන සම්බන්ධතාවය ව්‍යාප්තියක් ඇති වෙනවා. නමුත් මේ මහජන සම්බන්ධතාවය ආරම්භ වීමට අන්තර්ජාලය හේතු වෙන්නේ නැහැ. මොකද මහජන සම්බන්ධතාවය ආරම්භ වෙන්නේ ඊට කලින්. ඒ නිසා මහජන සම්බන්ධතාවය විෂය සංකල්පය ගොඩනැගීමට හේතුවක් වෙන්නේ නැහැ අන්තර්ජාලය හඳුන්වා දීම. නමුත් මතක තියාගන්න දුවේ පුතේ අන්තර්ජාලය තුලින් මහජන සම්බන්ධතාවය ඇති කරගන්න පුළුවන්. හරි? ඒක වෙනම කතාවක්. ඒකට මේ ප්‍රශ්නෙට අදාළව අපි උත්තර තෝරන්න ඕන. අනිත් එක මතක තියාගන්න බහුවර්ණ ප්‍රශ්නයක් කියලා කියන්නේ ඒ තැනට, ඒ අවස්ථාවට අනුව තියෙන උත්තර පහෙන් වඩාත් නිවැරදිම උත්තරේ තෝරා ගැනීම. සමහර තැනකදී ඒක තවත් විදියකට වෙනස් වෙන්න පුළුවන් යෙදෙන වර්ණ අනුව. හරි? ඒකට මේකේ ප්‍රශ්නය තේරුම් ගන්න මහජන සම්බන්ධතා සංකල්පයේ ව්‍යාප්ත වීමට එහෙම නැත්නම් ගොඩනැගීමට සංකල්පය ගොඩනැගීමට බලපාපු ප්‍රධාන හේතු හතර තමයි ඔය කිව්වේ. ඒ නිසා අන්තර්ජාලය කියන එක තමයි අපිට නොවන හේතු විදියට ගන්න පුළුවන්කම තිබෙන්නේ. අපි යමු 14 වෙනි ප්‍රශ්නයට. ආයතනයක මාධ්‍ය නිලධාරියාගේ කාර්යභාරයට අවම සම්බන්ධතාවයක් දක්වන කාර්ය වන්නේ. දැන් ඔබ පන්ති කාමරේ ඉගෙන ගන්නකොට ඉගෙනගෙන ඇති මහජන සම්බන්ධතා නිලධාරියා Public Relations Officer මහජන සම්බන්ධතා නිලධාරියා PRO කියලා කෙටියෙන් හඳුන්වනවා. ඒ වගේම මීඩියා ඔෆිසර් මාධ්‍ය නිලධාරී කියලා හඳුනා ගන්න තවත් නාමයක් තියෙනවා. දැන් මෙතන මොකද්ද මේ තනතුරු දෙකේ වෙනස? දැන් මහජන සම්බන්ධතා නිලධාරිය තමයි සාම්ප්‍රදායිකව අපේ කටයුතු වලදී හිටියේ. ඊට පස්සේ පසු කාලේ ඉනවා මේ මාධ්‍ය නිලධාරියා කියන සංකල්පයක් දෙනවා. ඒක බොහෝ සෙයින්ම මහජන සම්බන්ධතා නිලධාරියාට ආසන්නයි. හරිද? හැබැයි නමුත් යම් වෙනස්කම් ටිකක් තියෙනවා. මොකද මාධ්‍ය නිලධාරියා කියලා කියනකොට ඔහු ගොඩක් වැඩිපුරම උත්සාහ කරන්නේ යම් කිසි ආයතනයක් හෝ පුද්ගලයෙක් වෙනුවෙන් මාධ්‍යත් එක්ක ගනුදෙනු කිරීමේ ක්‍රියාවලිය තමයි
ඔහු වැඩිපුරම ඉටු කරන්නේ. මහජන සම්බන්ධතාවධාරියා කියනකොට ඊට වඩා අර්ථය පුළුල්. බාහිර සමාජයත් එක්ක ඒ වගේම ජනතාවත් එක්ක සහ ආයතන ඉන්න සමාජිකයන් එක්ක සහ බාහිර මාධ්‍ය එක්ක කියන මේ සියලු අංශ එක්ක සම්බන්ධතා ගොඩනැගීමට මූලිකත්වය ගැනීම මහජන සම්බන්ධතාවධාරීවරයා විසින් කරනවා. අර මාධ්‍ය නිලධාරී කියලා කියනකොට ටිකක් ඒක ලඝු වෙනවා නැත්නම් පටු වෙනවා. නමුත් ආසන්න වශයෙන් ගත්තොත් ඒ අදහස් දෙකේම එක පතයක එක සීමාවක ඉන්න නිලධාරීන් දෙන්නෙක් තමයි අදහස් කරන්නේ. එතකොට මහජන සම්බන්ධතාවධාරීවරයා මාධ්‍ය නිලධාරීවරයා කියලා අපි එහෙම සංකල්ප දෙකක් හඳුනා ගන්නවා. එතකොට මේකේ අහන ප්‍රශ්නය තමයි අවම වැදගත්කමක් මාධ්‍ය නිලධාරියාගේ කාර්යයට. මාධ්‍ය නිලධාරිය මොනවද කරන්න ඕන කාර්යයන්? ආයතනයක තියෙන මොනවා හරි දැන් මාධ්‍ය නිලධාරියා ඉන්නේ යම්කිසි ආයතනයක් වෙනුවෙන්නේ නේද? එතකොට එයාට වගකීමක් තියෙනවා ඒ ආයතනේ යම් යම් විමර්ශන කටයුතු වලට පිළිතුරු දෙන්න. ආයතනේ ප්‍රශ්නයක් ඇති වුණොත් මාධ්‍ය හරි වෙන පාර්ශවයක් ඒ සඳහා ප්‍රශ්න කරන්න આવොත් මාධ්‍ය නිලධාරියාගේ වගකීම තමයි ඉස්සරහට ඉදිරිපත් වෙලා තමන්ගේ ආයතනය රැක ගැනීම වෙනුවෙන් කටයුතු කරන්න ඕන. ඒක එයා කාර්යභාරය. පෙර ඇගයීම් වාර්තා සකස් කිරීම. ආයතනයක සමහර විවිධ සංඛ්‍යාලයකන ඉල්ලනවා ආයතන වලින් ඇවිල්ලා මාධ්‍ය ආයතනකින් වෙන්න පුළුවන් තොරතුරු ඉල්ලනවා. අන්න එවැනි අවස්ථාවක ඔහු දැනගන්න ඕනේ ඇගයීම් වාර්තා ඒ දේවල් ලබා දෙන්න. ඒ වගේම ප්‍රවර්ධන වැඩසටහන් ප්‍රොමෝෂන් කියලා කියන්නේ නේද? දැන් යම්කිසි ආයතනයක් ජනතාවට වැඩියෙන් ව්‍යාප්ත කරන එක තමයි ප්‍රවර්ධනය කියන්නේ ප්‍රොමෝෂන් කියන්නේ. ඒතකොට ප්‍රවර්ධන වැඩසටහන් සංවිධානය කිරීම සහ ඒවට නායකත්වය දීම ඔහුගේ කාර්යභාරය. කීර්ති නාමය පිළිබඳ අවධානය. ඒ කියන්නේ ආයතනයේ කීර්ති නාමය ඇති කර ගැනීම මාධ්‍ය නිලධාරියාගේ කාර්යභාරය. හරිද? එතකොට දැන් මූල්‍ය කළමනාකරණයට උපදෙස් දීම කියන එක අයිති වෙන්නේ නැහැ. මොකද මූල්‍ය කළමනාකරණය සිද්ධ වෙන්නේ වෙනම අංශයකින්, ගිණුම් කළමනාකරණ අංශයකින්. එතකොට ඒව සම්බන්ධව වෙනම කටයුතු කරනවා. මාධ්‍ය නිලධාරියාගේ කාර්යභාරයක් නෙවෙයි ඒක. ඒ නිසා අපි උත්තරේ විදිහට 4 වෙනි වර්ණය තෝරගන්නවා. අපි 15 වෙනි ප්‍රශ්නෙට යමු දුවේ පුතේ. මහජන සම්බන්ධතා උපක්‍රමයක් නොවන්නේ මින් කුමක්ද කියලා අහනවා. දැන් මහජන සම්බන්ධතාවය කියලා කියන්නේ යම්කිසි ආයතනයක් පුද්ගලයෙක් වෙනුවෙන් හොඳ හිත හදා ගැනීමනේ. එහෙම නැත්නම් යම්කිසි පුද්ගලයෙක් ආයතනයක් අනෙක් සමාජයේ ඉන්න අයව තමන්ගේ සමාජිකයන්ව තමන්ගේ ගනුදෙනුකාරයන්ව දිනා ගැනීම තමයි මහජන සම්බන්ධතාවය කියලා කියන්නේ. එතකොට ඒ ක්‍රියාවලියේදී එක එක උපක්‍රම තියෙනවා. මෙවලම් තියෙනවා, උපක්‍රම තියෙනවා පාවිච්චි කරන. එතකොට මේ අපි ඒවා ඉංග්‍රීසියෙන් හඳුන්වනවා public relations tools කියලා. එතකොට මහජන සම්බන්ධතා tools and method උපක්‍රම සහ ක්‍රියාමාර්ග. එතකොට ඒ සම්බන්ධයෙන් අහනවා ප්‍රශ්නය මහජන සම්බන්ධතා උපක්‍රමයක් නොවන්නේ මින් කුමක්ද කියලා. මාධ්‍ය සාකච්ඡා පැවැත්වීම, ග්‍රාහකයන් වෙත තෑගි ප්‍රදානය කිරීම, මාධ්‍ය දැන්වීම් පළ කිරීම, මාධ්‍ය නිවේදන නිකුත් කිරීම, YouTube නාලිකාවක් පවත්වාගෙන යාම. එතකොට දැන් මේකෙදී මහජන සම්බන්ධතාවය ඇති කර ගැනීමට ඍජුවම අදාළ වෙන කාරණා ටික තමයි පළවෙනි එක, දෙවෙනි වර්ණය සහ හතරවෙනි, පස්වෙනි වර්ණය. මාධ්‍ය සාකච්ඡාවක් පවත්වන එක වැදගත්, ග්‍රාහකයන් වෙත තෑගි ප්‍රදානය කරන එක වැදගත්, මාධ්‍ය නිවේදන නිකුත් කරන එක මහජන සම්බන්ධතා උපක්‍රමයක්. ඒ වගේම වර්තමානයේ නම් YouTube නාලිකාවක් මගින් තමන්ගේ ආයතනය පිළිබඳ පුළුල් ප්‍රචාරයක් ලබා දෙනවා. ඒකත් ගන්න පුළුවන්. ඒතකොට මාධ්‍ය දැන්වීම් පළ කිරීම කියන එක ඍජුවම මහජන සම්බන්ධතා උපක්‍රමයක් නෙවෙයි. නමුත් ආයතනයක මහජන සම්බන්ධතා හදා ගැනීමට දැන්වීම් පළ කරන්න පුළුවන්. හරිද? නමුත් ඒක දැන්වීම් කරණයට අයිති වෙන්නේ. එතකොට මහජන සම්බන්ධතාවය දැන්වීම් කරණය කියන්නේ ශේෂ්ත්‍ර දෙකක්. එතකොට මහජන සම්බන්ධතාවය තුලින් බලාපොරොත්තු වෙන්නේ මේ කෙටි කාලීන වාසි නෙමෙයි, දිගු කාලීන වාසි ජනතාව නැත්තම් තමන්ගේ ග්‍රාහකයන්ව ගනුදෙනුකාරයන්ව දිනා ගැනීම. ඒ කියන්නේ එකවරම පෙළඹවීමක් ඇති කිරීම නෙවෙයි මහජන සම්බන්ධතාවයෙන් බලාපොරොත්තු වෙන්නේ. නමුත් දැන්වීම් කරණයෙන් බලාපොරොත්තු වෙන්නේ එකවරම පෙළඹවීමක් ඇති කිරීම. කෙටි කාලීනව තමන්ගේ ගනුදෙනුකාරයන්ව තමන්ගේ ආයතනයට නැත්තම් නිෂ්පාදනයේ මිලදී ගන්න පොළඹවා ගැනීම තමයි දැන්වීම් කරණයෙන් සිද්ධ වෙන්නේ. මුදල් ආයෝජනය කළා ඒක සිද්ධ කරන්නේ. එතකොට මහජන සම්බන්ධතා උපක්‍රමයක් විදියට ඍජුව සම්බන්ධයක් නොවන්නේ දැන්වීම් පළ කිරීම. අනිත් හතරම මහජන සම්බන්ධතා උපක්‍රම විදියට සලකන්න හැකියාව තිබෙනවා. අපි යනවා 16 වෙනි ප්‍රශ්නයට. නූතන මහජන සම්බන්ධතාවේ පියා ලෙස හඳුන්වන්නේ කවුද? දැන් මේ මහජන සම්බන්ධතා විෂය 1920 ගණන් වල තමයි ඔය ආරම්භ වෙන්නේ අත්‍තරම විෂයක් විදියට. එඩ්වඩ් බර්න්ස්ගේ මූලිකත්වයෙන් ඊට පස්සේ මේ මහජන සම්බන්ධතා විෂයේ තව අධියරක් ඉස්සරහට ගමන් කරනවා. පසු කාලීනව නූතන මහජන සම්බන්ධතාවය කියලා එකක් හඳුන්වා දෙන. එහෙම නැත්නම් ඒකට කියනවා අලෙවිකරණ මහජන සම්බන්ධතාවය කියලා, මාකටිං පබ්ලික් රිලේෂන්ස් කියලා. එතෙන්දි වෙන්නේ අලෙවිකරණය කියන සංකල්පය
අලෙවිකරණ කියන සංකල්පයයි මහජන සම්බන්ධතාවය එකතු වෙලා තමයි මේ මාකටිං පබ්ලික් රිලේෂන් කියන එක හැදෙන්නේ. ඒක කෙටියෙන් හඳුන්වනවා MPR කියලා. එතකොට මේ සංකල්පය හඳුන්වා දුන්නු කෙනා අපි නූතන මහජන සම්බන්ධතාවය පියා විදියට සලකනවා. ඔහු තමයි පෝල් ගැරට්. අපි උත්තරේ තෝරගන්නවා දෙවෙනි වර්ණය. අපි යනවා දුවේ පුතේ 17 වෙනි ප්‍රශ්නයට. අලෙවිකරණ මිශ්‍රයේ සිව්වැදෑරුම් අංගවලට ඇතුළත් වන්නේ. අලෙවිකරණ මිශ්‍රය කියලා එකක් ඉදිරිපත් කරලා තියෙනවා. ජෙරම් මැකාති කියන චින්තකයා ඉදිරිපත් කළා. ඊට පස්සේ ෆිලිප් කොට්ලර් කියන චින්තකයා ඒක ඉස්සරහට අරගෙන ගිහින් තියෙනවා. ඒක අලෙවිකරණය සම්බන්ධ සංකල්පයක්. ඒකේ ප්‍රධාන කාරණා 4ක් සඳහන් වෙනවා. ඒ ප්‍රධාන කාරණා 4ම පටන් ගන්න ඉංග්‍රීසි භාෂාවේ P අකුරෙන් product price place ඒ වගේම promotion. ඉතින් අකුරු 4ම මුල P අකුරු නිසා මේක 4 piece concept එක කියලා හඳුන්වනවා. එතකොට මේ අලෙවිකරණ මිශ්‍රයට අදාළ වෙන අංග ටික මොකක්ද කියලා අහනවා. නිෂ්පාදනය, මිල, බෙදා හැරීම, ප්‍රවර්ධනය. යමක් අලෙවි කිරීමේදී මෙන්න මේ කියන ප්‍රධාන කාරණා බලපානවා. එතකොට මේ අලෙවිකරණ මිශ්‍රයේ රූප සටහනක් ඔබ දකින්නේ මාකටිං මික්ස් කියලා මේකට අපි කියනවා. ඔබට ඒකේ සඳහන් කරලා තිබෙනවා. දැන් ඒවයි වෙන වෙනම කාරණාත් සාකච්ඡා කරන්න පුළුවන්. මම ඒක සාකච්ඡා කරන්නේ නැහැ. මේක වෙලාව ගැටලුවක් නිසා. ප්‍රොමෝෂන්, ප්‍රොඩක්ට්, ප්‍රයිස්, ප්ලේස්, ප්‍රොමෝෂන් මේ තමයි අලෙවිකරණ මිශ්‍රයේ තියෙන මූලික අංග 4. ඊට පස්සේ අපි යමු වෙනවා ඒ වගේම ඔබට මතක් කරන්න ඕනේ මේ වගේම මිශ්‍රයක් තියෙනවා. ඔබ පටලවා ගන්න එපා. ප්‍රවර්ධන මිශ්‍රය කියලා. ඒකෙත් P අකුරු තමයි කියවෙන්නේ. ප්‍රවර්ධන මිශ්‍රය සඳහන් කරොත් ඒකේ තියෙන ප්‍රචාරණය, ප්‍රොපගන්ඩා, ප්‍රසිද්ධිය තියෙනවා, පබ්ලිසිටි. ඒ වගේම පෞද්ගලික අලවිය තියෙනවා, පර්සනල් සෙලින් කියලා. ඒ වගේම මහජන සම්බන්ධතා තියෙනවා, පබ්ලික් රිලේෂන්ස් කියලා. එතකොට ඒකෙත් P අකුරු සම්බන්ධයක් තියෙනවා. ඒකට කියන්නේ ප්‍රවර්ධන මිශ්‍රය. ඒක සහ මේක ඔබ පටල ගන්න එපා. මේ පිළිබඳ වැඩිපුර අධ්‍යයනය කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම කිව්වා අලෙවිකරණ විෂයේදී තමයි ඒව ගැන සාකච්ඡා කරන්නේ. නමුත් අපේ විෂය ඇතුළෙත් යම් තාක් දුරකට මේ පිළිබඳව සාකච්ඡා වෙන බවත් මතක තියාගන්න. අපි 18 වෙනි ප්‍රශ්නයට යනවා. මහජන සම්බන්ධතා විෂයට අත්‍යාසන්නෙන් බලපාන විශේෂේත්‍රයක් නොවන්නේ කියන ප්‍රශ්නයට. ඒ කියන්නේ මහජන සම්බන්ධතා විෂයට ගොඩාක්ම ආසන්න නැති. දැන් අපි දන්නවා sannivedana අධ්‍යයන විෂය නිර්මාණය වෙනකොටත් අපි සාකච්ඡා කරන්නේ පහුගිය වැඩසටහනකදී ගොඩක් විෂයන් බලපෑව කියලානේ අපි සඳහන් කරා. ඒ වගේම වෙනත් විෂයක් ගත්තත් ගොඩක් වෙලාවට පරිවාර විෂයන් වල තවත් විෂයන් වල ආධාරයෙන් තමයි යම් විෂයක් හැදෙන්නේ. ඉතින් එහෙම ගත්තට පස්සේ මහජන සම්බන්ධතා විෂයට බලපාපු ශේෂ්ත්‍ර ටික මොකක්ද කියලා තමයි මේ අහන්නේ. අපි උත්තරේ බැලුවොත් සමාජ විද්‍යාව බලපානවා. මොකද සමාජ විද්‍යාව කියන්නේ වර්තමාන මානවයා සහ සමාජය පිළිබඳ අධ්‍යයනය කරන විද්‍යාව. sannivedanaya බලපානවා. sannivedanayen තමයි මේ මිනිසුන් අතර මේ හෝමාරුව සිද්ධ වෙන්නේ. මනෝවිද්‍යාව බලපානවා අනිවාර්යෙන්ම. මොකද මිනිසුන්ගේ මනස කියන එක හරි වැදගත්. විවිධ දේවල් වලට පොළඹවා ගන්න. ඒවට මනෝවිද්‍යාව බලපානවා. පුරාවිද්‍යාවේ තරම් සම්බන්ධයක් නැහැ. අලෙවිකරණේ දැඩි සම්බන්ධයක් තියෙනවා මහජන සම්බන්ධතා විෂයත් එක්ක. ඒ නිසා උත්තරේ වෙන්නේ පුරාවිද්‍යාව නොවනක විදියට. අපි යනවා ඉක්මනටම 19 වෙනි ප්‍රශ්නයට. මහජන සම්බන්ධතාවයේ අනු කුමක්ද මෙයින් පවත්වන දේශනයක ඇතුළත් වීමට අවම ඉඩකඩක් ඇති ප්‍රකාශය වන්නේ. කීර්තිය පිළිබඳ අවධානය යොමු කරන්නකි. ඒ වගේම මත ගොඩනැගීමක් හා සම්බන්ධකි වූවකි. ඔව්. කීර්තිය පිළිබඳව මහජන සම්බන්ධතාවය සාකච්ඡා වෙනවා. ඒ වගේම සැලසුම් සහගතව ඉදිරිපත් කරන දෙයක් මහජන සම්බන්ධතාවය කියලා කියන්නේ. ප්ලෑන් එකක් ඇතුව සැලසුමක් ඇතුව මහජන සම්බන්ධතාවය ක්‍රියාත්මක කරනවා. ඒ වගේම මහජන සම්බන්ධතාවයෙන් මම කලිනුත් සඳහන් කරා හොඳ හිත හදා ගැනීමක් සිද්ධ වෙනවා. ඒ නිසා ඒකත් අදාළයි. ඒ වගේම මහජන සම්බන්ධතාවය යම්කිසි ආකාරයකට නිශ්චිත පිළිවෙලකට ක්‍රමානුකූලව සිද්ධ කරන දෙයක්. ඒකත් අපිට ගන්න පුළුවන්. නමුත් මහජන සම්බන්ධතාවයෙන් මත ගොඩනැගීම කියන එක සිද්ධ වෙන්නේ නැහැ. මත ගොඩනැගීම මහජන සම්බන්ධතාවයෙන් සිද්ධ වෙන කාරණයක් නෙවෙයි. ඒ නිසා අපි උත්තරේ විදියට මේක තෝරනවා. අපි යනවා මේ පාඩමේ අවසාන ප්‍රශ්නය වෙතට. මහජන සම්බන්ධතාවය යනු පුද්ගලයෙක් සමාගමක් හෝ ආයතනයක් පිළිබඳව දැනුවත් කිරීම හා හොඳ හිත වර්ධනය සඳහා පොළඹවන්නා වූ ක්‍රියාමාර්ගයකි. මේ නිර්වචනය සඳහන් කරේ කවුද කියලා ප්‍රශ්නය අහලා තියෙන්නේ. මේක සඳහන් වෙන්නේ ඔබේ විෂය නිර්දේශය තුල ඔබ ඉගෙනගෙන තියෙන නිර්වචනවල මුලින්ම ඉගෙන ගන්න නිර්වචනය Webster's Collegiate Dictionary කියන එක නැත්නම් Webster's Collegiate ශබ්දකෝෂය කියන එකේ තමයි මේක සඳහන් වෙන්නේ. එහෙමනම් දුවේ පුතේ අපි දැන් යමු වෙනවා සංවර්ධන sannivedanaya පාඩමෙන් බහුවර්ණ ප්‍රශ්න සාකච්ඡා කරන්න. අපි යමු වෙනවා සරත් කුමාර ඉදිරිසිංහ සර් වෙතට. හරි. ඔව් දුවේ පුතේ දැන් ඔබට ගුරුවරු දෙන්නෙක් පාඩම් මාලා දෙකක් ආශ්‍රයෙන් ප්‍රශ්න ගණනාවක් සාකච්ඡාවට භාජනය කළා.
මම ඔබට සාකච්ඡාවට භාජනය කරන්නේ සංවර්ධන sannivedana හා සම්බන්ධයෙන්. බලන්න ඔබට තිරේ දිස් වෙනවා පළවෙනි 21 නේද? 21 වෙනි ප්‍රශ්නය. සංවර්ධන sannivedana ව්‍යාපෘතියකදී තොරතුරු රැස් කිරීම සඳහා යොදාගත හැකි ක්‍රමවේද ගණනාවක් පිළිබඳව කීප දෙනෙකු අතර සාකච්ඡාවට බඳුන් විය. සංවර්ධන sannivedana ව්‍යාපෘතියකදී තොරතුරු රැස් කිරීම සඳහා යොදාගත හැකි ක්‍රමවේද ගණනාවක් පිළිබඳව කීප දෙනෙකු අතර සාකච්ඡාවට බඳුන් විය. A කියනවා සම්මුඛ සාකච්ඡා ක්‍රමය, B කියනවා සමීක්ෂණ ක්‍රමය, C කියනවා නිරීක්ෂණ ක්‍රමය නිරීක්ෂණය, D කියනවා නියදිකරණය. මේවා අතරින් නිවැරදි වන්නේ සංවර්ධන sannivedana ව්‍යාපෘතියකට තොරතුරු රැස් කරනකොට යොදා ගන්න පුළුවන් ක්‍රමවේද ඕන තරම් තියෙනවා. සම්මුඛ සාකච්ඡාව, සමීක්ෂණය, නිරීක්ෂණය, නියදිකරණය මේ 4 දෙනෙක් ලබා දුන්නු පිළිතුරු. මේ වගේ වඩා හරි මොකක්ද කියලා අහන්නේ. මේවා අතරින් නිවැරදි වන්නේ A හා B පමණිද? C හා B පමණිද? C හා D පමණිද? ABC හා C පමණයිද? ABC හා D කියන සියල්ලමද කියලා අහන්නේ. ඇත්තටම සංවර්ධනාත්මක sannivedana ව්‍යාපෘතියකදී තොරතුරු රැස් කරනකොට දරුවනේ මිනිස්සු අතරට ගිහිල්ලා සම්මුඛ සාකච්ඡා කරලා තොරතුරු ගන්නවා. ශේෂ්ත්‍රගත අධ්‍යයනයන් හෝ සමීක්ෂණයන් ඔස්සේ තොරතුරු ගන්නවා. නිරීක්ෂණ ක්‍රමයේ භාවිතා කරලා තොරතුරු ගන්නවා. නියදිකරණය නැත්නම් සාම්පල් මේ සේරම සංවර්ධන sannivedana ව්‍යාපෘතියකදී තොරතුරු රැස් කරන නිසා අපි එනව නිගමනයකට පස්වෙනි පිළිතුර හරි කියලා. පස්වෙනි පිළිතුර හරි. ඒ කියන්නේ A, B, C හා D සියල්ලම හරි කියන එකට එනවා. අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. අංක 22. ග්‍රාමීය සංවර්ධන ව්‍යාපෘතියකට අදාළ සංදේශ සකස් කිරීමේදී ජනශ්‍රුතියට ප්‍රමුඛතාව දිය යුතුයයි sannivedana විශේෂඥයන් පෙන්වා දී ඇත. එවැනි නිගමනයකට එළඹීමට හැකිවන්නේ ග්‍රාමීය මට්ටමින් සිදු කරන සංවර්ධන ව්‍යාපෘතියක්. ග්‍රාමීය මට්ටමින් සිදු කරන සංවර්ධන ව්‍යාපෘතියකදී ගමේ මිනිසුන්ගේ ජීවන චක්‍රය, ඔවුන්ගේ දැක්ම, ඔවුන්ගේ චින්තනය හා සංස්කෘතිය අවබෝධ කරගෙන තමයි සංවර්ධන ක්‍රියාවලියන්ට ප්‍රවේශ වෙන්න ඕන. ග්‍රාමීය සංවර්ධන ව්‍යාපෘතියකට සංදේශ සකස් කරනකොට ජනශ්‍රුතියට ප්‍රමුඛතාව දෙන්න ඕන කියලා කියනවා. ජනශ්‍රුතිය කියන්නේ අනාදිමත් කාලයක සිට පැවතෙන මිනිසා විසින් ඇසූ පිරූ කතා කලාවට අයිති අංග. ජන කතා, ජන විශ්වාස, ජන ඇදහිලි, ජන කියමන්, ජන ප්‍රස්තාව පිරුළු, ජන ශාන්ති කර්ම, ජන ක්‍රීඩා, ජන සංගීතය, ජන නර්තනය ඔය සේරම එකතු වෙලා තමයි හැදෙන්නේ ජනශ්‍රුතිය. ඒට අවුරුදු 10 ගණනක ඉතිහාසයක් තියෙනවා. ජනශ්‍රුතිය ජනතාවගේ සාමාන්‍ය ජීවිතයේ ජනතාවගේ ජන විඥාණයට වඩා සමීප වුණු, සහෘද වුණු, ආත්මීය වූ බැඳීමක් පවතින නිසා ග්‍රාමීය සංවර්ධන ව්‍යාපෘතියකට වගේ තොරතුරු හොයනකොට දරුවනේ සංදේශ සකස් කරනකොට ජනශ්‍රුතිය වගේ දෙයකට ප්‍රමුඛතාවය දී යුතුයයි sannivedana විශේෂඥයෝ පෙන්ලා දීලා තියෙනවා. එවැනි නිගමනයකට එළඹීමට හැකිවන්නේ එක ජනශ්‍රුතියේ කෘති අයිතිය පිළිබඳ ගැටලුවක් නොපවතින බැවිනි, ජනශ්‍රුතිය ජන විඥාණයට සමීප බැවිනි, තුන ජනශ්‍රුතිය යනු ග්‍රාමීය මූලයක් සහිත නිර්මාණයක් වන බැවිනි, හතර ජනශ්‍රුතිය හා සංවර්ධනය අතර සම්බන්ධතාවක් පවතින බැවිනි, පහ ජනශ්‍රුතිය නිර්මාණාත්මක සංනිධන ක්‍රමෝපායක් බැවිනි. එතකොට ඔබ තේරුම් ගන්න ග්‍රාමීය සංවර්ධන ව්‍යාපෘතියකට අදාළව සංදේශ සකස් කරනකොට ජනශ්‍රුතියට ප්‍රමුඛතාව දිය යුත්තේ ඇයි? මං ඉස්සෙල්ලත් ඔබට තහවුරු කළා ග්‍රාමීය මට්ටමින් සිදු කරන සංවර්ධන ව්‍යාපෘතියකදී
ගමේ මිනිස්සුන්ව තේරුම් අරගෙන ඔවුන්ගේ සිතුම් පැතුම් හා ඔවුන්ගේ සංස්කෘතියත් එක්ක කටයුතු කරනවා නම් හොඳයි. ඒ කියන්නේ උත්තරේ එන්න ඕන ජනශ්‍රුතිය ජන විඥාණයට සමීප බැවිනි. නැත්තම් උත්තරය 2. අපි යම් පුතාලා ඊළඟ ප්‍රශ්නෙට අංක 23 නේද? නවීකරණ සංකල්පයේ වැඩි වශයෙන්ම භාවිත කළ හැකි ශේෂ්ත්‍රය අහනවා. නවීකරණ සංකල්පයේ වැඩි වශයෙන්ම භාවිත කරන ශේෂ්ත්‍රය. modern concept. නවීකරණ සංකල්පයේ වැඩියෙන්ම භාවිත කරන ශේෂ්ත්‍රය ආර්ථික ශේෂ්ත්‍රයේද භාවිත කරන්නේ? සංවර්ධන ශේෂ්ත්‍රයේද භාවිත කරන්නේ? දේශපාලන ශේෂ්ත්‍රයේද? මාධ්‍ය ශේෂ්ත්‍රයේද? නැත්නම් පාරිසරික ශේෂ්ත්‍රයේද? නවීකරණ සංකල්පය අඩු වැඩි වශයෙන් මේ ශේෂ්ත්‍ර පහෙම භාවිත කරනවා. ආර්ථික ශේෂ්ත්‍රයේ, සංවර්ධන ශේෂ්ත්‍රයේ, දේශපාලන ශේෂ්ත්‍රයේ, මාධ්‍ය ශේෂ්ත්‍රයේ, පාරිසරික ශේෂ්ත්‍රයේ අඩු වැඩි වශයෙන් භාවිත කරනවා. ඒක හැම ශේෂ්ත්‍රයකම පවතින පොදු දෙයක්. හැබැයි නවීකරණය කියන සංකල්පයේ වැඩියෙන්ම භාවිතා කරන්නේ සංවර්ධන ශේෂ්ත්‍රයේදී. උත්තරේ එන්න ඕන 2 නේද? හරි. ඊළඟ ප්‍රශ්නේ බලන්න පුතාලා. සංවර්ධනයේ සඳහා විශ්වයටම පොදු මාවතක් නැත. සෑම රටක්ම තම රටට උචිත වූ උපාය මාර්ග සොයාගත යුතුය. මෙම ප්‍රකාශයට අනුව සංවර්ධනයේ වෙමින් පවතින රටක් සංවර්ධන ඉලක්ක සපුරා ගැනීමේදී භාවිතයට නොගත යුත්තේ කුමක්ද? ඇත්තටම මේ ප්‍රකාශයේ තියෙනවා සර්වසාධාරණ බවක්. මොකක්ද? සංවර්ධනය සඳහා විශ්වයටම පොදු මාවතක් නැහැ. ලෝකයේ සියලුම රටවල් වලට සියලුම ආයතන සංවිධාන වලට සංවර්ධනය වෙන්න ඕන මෙහෙමයි කියලා එකම ක්‍රමයක් නැහැ දරුවනේ. තම තමන්ගේ රටවල් ඒ ආර්ථික, දේශපාලන, සංස්කෘතික, අධ්‍යාපනික, සෞඛ්‍ය, සමාජීය කියන ශේෂ්ත්‍රයන් දැන හඳුනාගෙන පාලකයා විසින්ද කළමනාකරණය විසින්ද තමන්ගේ රටට ගැලපෙන සංවර්ධන ක්‍රමවේද හොයා ගන්න ඕන. මේ ප්‍රකාශයේ තියෙන සත්‍යතාවයක්. සංවර්ධනය සඳහා විශ්වයටම පොදු මාවතක් නැත. සෑම රටක්ම තම රටට උචිත වූ උපාය මාර්ග සොයාගත යුතුය. මෙම ප්‍රකාශයට අනුව සංවර්ධනයේ වෙමින් පවතින රටක් සංවර්ධන ඉලක්ක සපුරා ගන්නවා නම් භාවිතයට නොගත යුත්තේ කුමක්ද කියලා අහනවා. නවීකරණයේද? නෑ නවීකරණ සංකල්ප වලට අපි යන්න ඕනේ. කාර්මීකරණයේද? කාර්මික ඥානයේ, කාර්මික තාක්ෂණයේ, කාර්මීකරණයේ අපි වැළඳ ගන්න ඕනේ. නාගරීකරණයේද? නගරය නිර්මාණය වෙන්න ඕනේ. බටහිරකරණයේද? සහවේදනයේද? සහවේදනය කියන්නේ ඉංග්‍රීසි වලින් එම්පති නැත්නම් දැනීම. අපි එකිනෙකා සමග සාමූහිකව කටයුතු කිරීමේ ක්‍රමය. මේකේ වැරදි උත්තරේ තමයි එන්නේ බටහිරකරණය. ඒකට හේතුව තමයි අපි කිසිම විදිහකින් බටහිර රටවල් වල සංකල්ප හෝ ඔවුන්ට ගැති වෙලා සංවර්ධනය වෙන්න ඕනේ. අපේ රටට ගැලපෙන පරිදි අපි සංවර්ධනය කරගත්තාම හොඳටම ප්‍රමාණවත්. අපි යනවා ප්‍රශ්න අංක 25. ප්‍රශ්න අංක 25. සංවර්ධනය සඳහා sannivedana ව්‍යාපෘති වාර්තාව අධියර 5ක් යටතේ නියාමනය වේ. අදාළ නොවන අධියර තෝරන්න. සංවර්ධනය සඳහා sannivedana ව්‍යාපෘති වාර්තාව. ඔබ දන්නවා සංවර්ධන ක්‍රියාවලියක් අවසානයේ ව්‍යාපෘති වාර්තාවක් හදනවා. ඒ ව්‍යාපෘති වාර්තාවට අදාළ කොටස් තියෙනවා. සංවර්ධනය සඳහා sannivedana ව්‍යාපෘති වාර්තාව අධියර 5ක් යටතේ නියාමනය වේ. අදාළ නොවන අධියර තෝරන්න. 1. සංවර්ධනය සඳහා ආරම්භක හේතු හඳුනා ගැනීම. ඇත්ත සංවර්ධනය සඳහා ආරම්භක හේතු හඳුනා ගන්න ඕන. ඒක ව්‍යාපෘති වාර්තාවේ අධියරක්. සංවර්ධනය සඳහා සංවර්ධන වැඩපිළිවෙල සැලසුම් කිරීම. ඒකත් ඇත්ත සංවර්ධන ව්‍යාපෘති වාර්තාවක නියම වැඩපිළිවෙල සැලසුම තියෙන්න ඕන. එකත් හරි. 3. සංවර්ධනය සඳහා සංවර්ධන ක්‍රියාකාරකම් නියම කිරීම. ඇත්ත තුන්වෙනි එකත් හරි. වැඩපිළිවෙලෙන් පස්සේ ක්‍රියාකාරකම් නියම කරගන්න ඕන. 4 වෙනි එක සංවර්ධනය සඳහා sannivedana දර්ශක තීරණය කිරීම. ඇත්ත sannivedana දර්ශක නැත්තම් මේ සියල්ල අවුල් වෙනවා. එහෙනම් අපට ඉබේට මෙනවා උත්තරයක් 5. සංවර්ධනය සඳහා සියල්ල කළමනාකරණය කිරීම. සංවර්ධනය සඳහා sannivedana ව්‍යාපෘති වාර්තාව අධීර 5ක් යටතේ නියාමනය වෙනවලු. 1, 2, 3, 4 පිළිවෙලින්ම දීලා තියෙන අධීර 4ලු. 5 වෙනි එක නම් වැරදි බව අපූර්වට පේනවා. 5 වෙනි එක වැරදිත් නෑ. 5 වෙනි එක දෙවෙනි එකෙන් හෝ 3 වෙනි එකෙන් හෝ වෙනම කියලා තියෙන්නේ. ඒක නිසා 5 වෙනි එක එන්නේ නෑ.
අපි යනවා ඊළඟ ප්‍රශ්නයට. කීයද? ප්‍රශ්නාංක 26 නේද? ප්‍රශ්නාංක 26. සංවර්ධන සංදේශයක ලක්ෂණයන් නොවන්නේ. සංවර්ධන සංදේශයක ලක්ෂණයන් නොවන්නේ. නිශ්චිත සංවර්ධන පණිවිඩයක් අන්තර්ගත වීමය, තෝරාගත් අපේක්ෂිත ඉලක්ක කණ්ඩායමක් පැවතීමය, ඉලක්කයක් පැවතීමය, නිශ්චිත ඉලක්ක ග්‍රාහක කණ්ඩායමක් සිටීමය, ව්‍යාපාරික අරමුණක් තිබීමය, පෙළඹවීමක් දක්නට ලැබීමය. ප්‍රශ්නේ තේරුම් ගන්න ඕන අපි සංවර්ධන සංදේශයක ලක්ෂණයන් නොවන්නේ. එහෙනම් අපි අනිත් පැත්තට ප්‍රශ්න කෙරුවොත් ඒක කොහොමද තියෙන්නේ? සංවර්ධන සංදේශයක දැකිය හැකි ලක්ෂණ හතරක්ම මෙතන ඇති. මේ ප්‍රශ්නේ ඇති සංවර්ධන සංදේශයක දැකිය හැකි ලක්ෂණ හතරක්ම. හතරක්ම ඇති ලක්ෂණ. එහෙනම් එකක් ඇති නොවන එකක්. බලමු. සංවර්ධන සංදේශයක ලක්ෂණ. නිශ්චිත සංවර්ධන පණිවිඩයක් අන්තර්ගත වීමය. හරිනේ කොහොමවත් ඒකෙම හරිනේ. තෝරාගත් අපේක්ෂිත ඉලක්කයක් තියෙන්න ඕන. සංවර්ධන සංදේශයක් නම් ඉලක්කයක් තියෙන්න ඕන. එහෙම යන්න බෑ. තුන්වෙනි එක නිශ්චිත ඉලක්ක ග්‍රාහක කණ්ඩායමක් සිටීමේ. ඒක ඇත්ත. සංවර්ධන සංදේශය යන්නේ දරුවනේ නිශ්චිත ඉලක්ක ග්‍රාහක කණ්ඩායමක් හිත තමයි. ව්‍යාපාරික අරමුණක් තිබීමය. ව්‍යාපාරික අරමුණු තියෙන්න බෑ සංවර්ධන සංදේශවලට. එහෙනම් ඒක සංවර්ධනයක් නෙවෙයි. ඒක වෙන ව්‍යාපාර කියලා ගත්තහම අපි ව්‍යාපාර හෝ ව්‍යාපාරික ආයතන වලට අදාළව තිබෙන අරමුණුයි සංවර්ධනය කියන්නේ පොදු දෙයක්. ඒ පොදු දෙයට තියෙන අරමුණු අතර ලොකු පරස්පරතාවයක් තියෙනවා. පෙළඹවීමක් දක්නට ලැබීමය. හරි. ඒකත් හරි. එහෙනම් වැරදි උත්තරේ එන්න ඕන මොකද්ද? 4 වෙනි එක නේද? වැරදි උත්තරේ එන්න ඕන 4. ව්‍යාපාරික අරමුණක් තිබීමය කියන එක නේද? පේනවනේ තිරේ වලට. හොඳයි. අපි යන් අංක 27 සංවර්ධනය සම්බන්ධයෙන් හදලා තියෙන ප්‍රශ්න අංක 27. ඒකේ මොකද්ද බැලු බැල්මට තියෙන්නේ? කියමනන්නේ තියෙන්නේ. ඔව්නේ. සංවර්ධනය යනු පූර්ණ සමාජ සංවර්ධනයේ බවත් ඊට මානසික ආධ්‍යාත්මික සහ ද්‍රව්‍යමය අවශ්‍යතා ඇතුළත් වන බවත් අර්ථකථනය කරන ලද්දේ. සංවර්ධනය යනු පූර්ණ සමාජ සංවර්ධනයේ බවත් ඊට මානසික ආධ්‍යාත්මික සහ ද්‍රව්‍යමය අවශ්‍යතා ඇතුළත් වන බවත් අර්ථකථනය කරන ලද්දේ. සංවර්ධනය කියන්නේ පූර්ණ වශයෙන්ම සමස්ත සමාජ ක්‍රමයේම සංවර්ධනය කිරීමක්ලු. සංවර්ධනය කියලා කියන්නේ සමස්ත සමාජ ක්‍රමයේම පූර්ණ වශයෙන් සංවර්ධනය කිරීමක්ලු. ඒකට මානසික කාරණා, ආධ්‍යාත්මික කාරණා, ද්‍රව්‍යමය නැත්නම් භෞතික සම්පත් කියන සමස්තය අදාළයි. මේ බව කිව්වේ කවුද කියලා අහනවා. ඩඩ්ලි CS විසින්ද, එඩ්ගා ඕවන්ස් විසින්ද, මහත්මා ගාන්ධිතුමා විසින්ද, මහාචාර්ය විමල් දිසානායක මහත්මයා විසින්ද, ඩැනියල් ලර්නර් විසින්ද. මෙය ඉදිරිපත් කරලා තියෙන්නේ ඉන්දියාවේ නැත්නම් පැරණි ಭಾರತයේ මහත්මා ගාන්ධිතුමා, ගාන්ධි මහත්මයා, මහත්මා ගාන්ධිතුමා. අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. උත්තරේ එන්න ඕන මොකද්ද එතකොට? තුන්වෙනි එක නේද? මහත්මා ගාන්ධිතුමා. අපි යනවා ප්‍රශ්න අංක 28 නේද? ග්‍රීනිවාස් මෙල්කොට් විසින් සංවර්ධනය සඳහා sannivedanaya විග්‍රහ කොට ඇත්තේ කරුණු 5ක් පෙන්වා දෙමිනි. ඒට අයිති නොවන අංගය තෝරන්න. ඒක මට කියුනේ ග්‍රීනිවාස් කියලා නේද? ඒකට එන්න ඕන ශ්‍රීනිවාස්. ශ්‍රීනිවාස් මෙල්කොට් විසින් සංවර්ධනය සඳහා sannivedanaya විග්‍රහ කොට ඇත්තේ කරුණු 5ක් පෙන්වා දෙමිනි. ඒට අයිති නොවන අංගය. දරුවනේ සංවර්ධනය කරන්න නම් sannivedanaya අත්‍යවශ්‍යයි. පුද්ගලයන්, පවුල්, ආයතන, සංවිධාන, ව්‍යාපාර හෝ රාජ්‍ය ක්‍රමවේදයන් තුළ වේවා සංවර්ධනය වඩා ඉස්මතු වීම සඳහා කැපී පෙනෙන සාධකයක් වන්නේ sannivedana අනුබලය නොහොත් පෙළඹවීමයි. සංවර්ධනය යනු මිනිසුන් ලව්වා ආයතන මගින් යාන්ත්‍රික ස්වරූපයෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. මිනිසාට සංවර්ධනයේ හැඟීම දැනෙන්න ඕන. සංවර්ධනය කියන්නේ ආකල්ප සංවර්ධනයෙන් ඇති වෙන්න ඕන දෙයක්. ශ්‍රීනිවාස් මෙල්කොට් විසින් සංවර්ධනය සඳහා sannivedanaya විග්‍රහ කොට ඇත්තේ කරුණු 5ක් පෙන්වා දෙමිනි. ඒට අයිති නොවන අංගය අහනවා. විචාරාත්මක සිද්ධාන්ත මගින් මානව සමාජ ගැටලු වලට විසඳුම් සැපයීම. මිනිසාගේ ඉතිහාසයේ ක්‍රියාවලියක් බව වටහා ගැනීම. ආගමික බැඳීම් වලින් තුන්වන ලෝකයේ විමුක්තිය ලබා ගැනීම. sannivedanaya සහ සමාජ ව්‍යුහය පිළිබඳ සම්බන්ධතා වැඩි දියුණු කිරීම. සංවර්ධනය සඳහා මානව චින්තනය වෙනස් කිරීම. මේක ඔබ ඉගෙන ගන්න සංවර්ධන sannivedanayට අදාළ පාඩමේ ගුරුවත් පොතේ දාලා තියෙනවා විස්තරාත්මකව.
මෙතුමාගේ අර්ථකථන පහ ඇත්තටම ඔය අර්ථකථන පහේ පුතේ අංක 1යි අංක 2යි අංක 3යි අංක 4යි සැබවීම ශ්‍රීනිවාස් මේල්කොට් විසින් සංවර්ධනය සඳහා sannivedanaya අවශ්‍යයි කියන එක පෙන්වලා දීමට ගත්තු කරුණු 4ක් පරීක්ෂකයා විසින් ප්‍රශ්නේ හදනකොට පස්වෙනි එක හිතලා දාපු එක. ඒ කියන්නේ සංවර්ධනය සඳහා මානව චින්තනය වෙනස් වීම කියන එක ශ්‍රීනිවාස් මේල්කොට් ඉදිරිපත් කරලා නැහැ. එහෙනම් උත්තරේ එන්න ඕනේ අයිති නොවන අංගයේ විදිහට පස්වෙනි පිළිතුර තමයි. අපි යනවා ප්‍රශ්න අංක 29ට. බලන්නකො පේනවනේ තිරේ. හරි. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ විසින් අන්තර් සම්බන්ධිත සංවර්ධනය සඳහා sannivedana ප්‍රවේශ 4ක් හඳුන්වා දීලා තියෙනවා. ඒට අයිති නොවන ප්‍රවේශය වන්නේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ විසින් අන්තර් සම්බන්ධිත සංවර්ධනය සඳහා sannivedana ප්‍රවේශ 4ක් හඳුන්වලා දීලා තියෙනවලු. ඒට අයිති නොවන ප්‍රවේශය හැසිරීම වෙනස්කම් සඳහා sannivedanaya, සමාජීය වෙනස්කම් සඳහා sannivedanaya, නියාමනය සඳහා sannivedanaya, පාරිසරික සමතුලිතතාව සඳහා sannivedanaya, එකමුතුකම සඳහා sannivedanaya. මේකට මෙහිමයි එක්සත් ජාතීන්ගේ සංවිධානය සංවර්ධනය සඳහා sannivedanaya සිද්ධ වෙන්න ඕන කොහොමද කියලා ප්‍රවේශ ගණනාවක් හඳුන්වලා දුන්නා. මිනිසුන්ගේ හැසිරීම වෙනස් කරන්න sannivedanaya යොදා ගන්න ඕනේ. සමාජයේ වෙනස්කම් සඳහා sannivedanaya යොදා ගන්න ඕනේ. නියාමනය සඳහා sannivedanaya යොදා ගන්න ඕන. පාරිසරික සමතුලිතතාවය සඳහා sannivedanaya යොදා ගන්න ඕන කියන එක ඒගොල්ලෝ පැහැදිලිව විස්තර කළා. මේට අයිති නොවන පිළිතුර වන්නේ එකමුතුකම සඳහා sannivedanaya නොහොත් අංක 5. සංවර්ධනයෙන් හදලා තියෙන අවසාන ප්‍රශ්නේ නැත්තම් ප්‍රශ්නාංක 30. පාරිසරික වෙනස්කම් විශ්ලේෂණය කිරීම, දේශගුණික විපර්යාස, ජෛව විවිධත්වය, කාන්තාරකරණය, සාගර දූෂණය, මිරිදිය අඩුවීම, ජනගහන වර්ධනය, නාගරීකරණය සහ පොසිල ඉන්ධන භාවිත කිරීම පිළිබඳව සාකච්ඡාවට බඳුන් කළ යුත්තේ. ඔබට ලොකු විස්තරයක් දීලා තියෙනව නේද? පාරිසරික වෙනස්කම් විශ්ලේෂණය කිරීම, දේශගුණික විපර්යාස, ජෛව විවිධත්වය, කාන්තාරකරණය, සාගර දූෂණය, මිරිදිය අඩුවීම, ජනගහන වර්ධනය, නාගරීකරණය සහ පොසිල ඉන්ධන භාවිත කිරීම පිළිබඳව සාකච්ඡාවට බඳුන් කරන්න ඕන ප්‍රාදේශීය මට්ටමේ සංවර්ධන ක්‍රියාවලියකදීද? නෑ නේද? ග්‍රාමීය මට්ටමේ සංවර්ධන ක්‍රියාවලියකදීද? ගැලපෙන්නේ නෑනේ. ජාතික මට්ටමේද? ගෝලීය මට්ටමේද? පර්යේෂණාත්මක සංවර්ධන ක්‍රියාවලියකද? මේ සේරම තුලනාත්මකව අධ්‍යයනය කළොත් පුතාලට තේරෙයි මේවා ගෝලීය සංවර්ධන ක්‍රියාවලිය නොහොත් අංක 4න් පිළිබිඹු කරන උත්තරේ තමයි එන්න ඕන කියලා. එතකොට සංවර්ධනයේ මා ඔබට ඉදිරිපත් කරපු ප්‍රශ්න නිමාවටපත් වෙනවා. අපි නලින් සර්ගෙන් අහලා බලමු ඊළඟට මොකද වෙන්නේ කියලා. හොඳයි දුවේ පුතේ, මේ අපි අද දවසේ ඔබට ඉදිරිපත් කරපු ප්‍රශ්න 30ක පමණ වැඩසටහනක් ඉදිරිපත් කරේ. අපි විශ්වාස කරනවා මේ පාඩම් මාලාවත් එක්ක, මේ පරීක්ෂණ පාඩම් මාලාවත් එක්ක ඔබේ විභාගයට ළඟ එන ඔබේ විභාගයට ශක්තියක් වේවි කියලා. මේ කරුණු නැවත නැවත අධ්‍යයනය කරමින් ඔබේ පන්ති කාමරේ ඉගෙන ගත්ත විෂය කරුණුත් අධ්‍යයනය කරමින් විභාගයට සාර්ථකව මුහුණ දෙන්න, උසස් පෙළ විභාගයේ සාර්ථකව සමත් වෙලා විශ්වවිද්‍යාල ප්‍රවේශයක් ලබන්න හැම දූ දරුවෙක්ම අධිෂ්ඨාන කරගන්න කියලාත් අපි මතක් කරන්න කැමති. ඒ වගේම වැඩසටහන අවසන් කරන මොහොතේ අපි මතක් කරනවා අපගේ වෙබ් අඩවිය www.itn.lk/takshilawa ඔබට පරිශීලනය කිරීමෙන් ඔබට පුළුවන් අපගේ මේ වැඩසටහනට අදාළ බහුවර්ණ ප්‍රශ්න පත්‍රය භාගත කිරීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම අපගේ පසුගිය වැඩසටහන් නැරඹීමට අවස්ථාව තිබෙනවා. අපේ YouTube නාලිකාව subscribe කරලා තියාගත්තොත් අපි මතක් කරන්නම් ITN ශ්‍රී ලංකා YouTube නාලිකාව ඔබට බලන්න හැකියාව තිබෙනවා. පසුගිය වැඩසටහන් සියල්ල එහිදී නරඹන්න හැකියාව තිබෙනවා. එසේනම් අපි අද වැඩසටහන මෙන් නිමවටපත් වෙනවා. තවත් දවසක මෙවැනිම වැඩසටහනක් තුළින් ඔබ හමු වන බලාපොරොත්තු වෙන අපි සමුගන්නවා. ඔබ සැමට ආයුබෝවන්.